මේ සමාජ මාධ්‍ය ඔස්සේ අපි මේ වැඩසටහන පිළිබඳ ප්‍රචාරය කරපුණායි පස්සේ අපි අසන්නේ තමයි මේ ප්‍රශ්න තිබුණේ. ඇයි මේ දාතික ලිංගාසිත රෝග AIDS මර්ධන ව්‍යාපාරය කියන නමේ ලිංගාසිත රෝග AIDS කියන දෙකම සඳහන් වෙන්නේ? අසනසපු ප්‍රශ්නේ තමයි ලිංගාසිත තමයි AIDS. ඇයි ඒක කියන්නේ කියලා. ඇත්තටම AIDS ලිංගාසිත මේ වෙනත් බෝන කරපිනවා. එකක් තමයි මගේ ලද්දරුවට යන්න පුළුවන් මමට HIV ඉතින් ළමට යන්න පුළුවන්. ඒ වගේම රුධිරය මිශ්‍ර වෙන පුළුවන් සමහර රටවල වැඩි දිනෙකට ඇදිනේ. මඩව එන්න මගින් භාවිත කිරීමේදී ඒ අය එකම නිල් එක සිට එක යූස් කරනවා කීප දෙනෙකුට විඳ ගන්න. උඩ මේ HIV වෛරසය ඉව තමයි එයට වැඩි වෙන්නේ. ඒක හින්දා තමයි ඇත්තටම කියන එක අපි ඉතිවලින් පස්සේ රෝග ලක්ෂණ මේ ජාතිකසයි ට්‍රෝමර්දන ව්‍යාපාරය කරනවානේ දවස් 85 ඉඳලා. ඉතින් මේක තිබුණේ ලිංගාසිත රෝග ව්‍යාපාරයක මුදෙච්ච නිසෙරලා. ඉතින් ඒකට මොකද වැඩි දුර මේක බෝ වෙන්නේ ලිංගාසිත ඒ කියන්නේ ලිංගික සම්ප්‍රේෂණයට මේ ඒ ව්‍යාපාරයක මේකත් අනුමත කරනවා. ඒක මම හිතන්නේ මේක ජාතික ලිංගාසහාය දුන ව්‍යාපාරයේ කි හඳුනන. අපි ආපහු මුලෙමු. අපි දැන්ම සරලවම කතා කරමු. අද මේ මාතෘකාවට බඳුන විෂය පිළිබඳ. ඒ අතරේ මම ඔබට මතක් කරනවා ඔබට මේ රේඩියෝ වැඩසටහන නරඹනත්. රේඩියෝ අහන්න විතරක් නෙමෙයි රේඩියෝ නරඹන්නත් පුළුවන්. රජයේ ප්‍රතිපත්ති දෙපාර්තමේන්තුවේ Facebook පිටුස්සේ. ඒ කියන්නේ www.facebook.com/news.lk Facebook පිටුස්සේ මේ වැඩසටහන සජීවීව ඉදිරියට නරඹන්න පුළුවන්. ලලන්ති ශර්මලි සහ ප්‍රභාස් දේශබන්දු පිටරි ඉන්නවා මේ වැඩසටහන වෙබ්කාස්ට් කරමින්. ඒකට දුරකථන අංකයකුත් අපි සලහ කරනවා. ඒ තමයි 01126 දුරකථන අංකය. 01126 දුරකථන අංකය. අපි මේ වැඩසටහනේ ප්‍රශ්න සිස්තව ඔබට දෙනවා. හැබැයි මතක තබන්න වැඩසටහනක් උපදෙස් දෙන්න පුළුවන් එක පැත්තෙන් පමණයි මේ වැඩසටහනේදී. ඒ නිසා ඔබේ ප්‍රශ්නයේ කිමේ අවස්ථාවට ලැබෙනවා. ඉතින් අපි කරපහු යමු වෛද්‍යතුමනි. අපි හඳුන්වා දෙන්න මොකක්ද මේ අපි මුලින්ම කතා කරමුකෝ HIV කියන්නේ කියලා. මානව ඌනතා වෛරසය කියලා කියනවා. මොකද්ද මේ අතන? අතන මේ වෛරසය මානව ඌනතා ශක්ති වෛරසය කියන එකේ වෙන්නේ මේ වෛරස් එක අපිට තුල් වෙන්නේ රුධිරයට නැත්නම් රුධිරයට වෙන තැනකින් රුධිරයට තමයි අන්තිමට යන්නේ. මොකද රුධිරයේ තියෙනවා සුදුරන වර්ගයක් T4 කියන්නේ ලිම්පොසයිට් වර්ගය අපි නේ ලිම්පොසයිට් කණ්ඩායමක් තමයි CD4 කියන්නේ. හෙල්පර් ලිසෙට් කියන. අතර මේකේ මේකට තමයි මේ වෛරස් එක ඇතුල් වෙන්නේ. ඒතර ඒක ඇතුල් වුණාම මේ වෛරස් එක අපේ මේ වෛරස් එකක් DNA එකත් එක්ක සම්බන්ධ වෙනවා. අපි මේක සයිවල තියෙනවා. ඒතර මේකට එක සම්බන්ධ වෙලා ඊටම බෙදෙටම ගන්නවා. ඒක බෙදෙන්න මේ සයිල වෙනවා. මේ සයිල අවශ්‍යයි අපේ ප්‍රතිශක්තියට. ඒතර මේ සයිල විනාශ වෙලා නම් කිසි මට්ටමක් කියනවා ප්‍රතිශක්තිය පවත්වාගෙන යන්න. අනේ ඒ තත්ත්වයට තමයි මේ AIDS කියලා කියන්නේ acquired syndrome කියන්නේ. ඒකට AIDS වෙන්නේ ප්‍රතිශක්තිය වුණා ලක්ෂණය يعني පොඩ කීර මේ එකතුවක් මේ ඒ තත්ත්වයට උනාට يعني ප්‍රතිශක්තිය අඩු වෙන සමාන හෙම්බිරිසාව ඒ දේවල් වෙන වෛරස් හරි ටීරියා වලින් මේ ඇයි මේ වුණා තමයි ඒ තත්ත්වයට උනාම මොනවා වගේ හැදිලා ඒව සනික බැරි තරම් ඉදි දෙන්න පුළුවන්. රෝගය එහෙම නැත්නම් එකක් කරන්න පුළුවන් එහෙම පචන රෝගයක් වෙන්න පුළුවන් මේ වගේ මේ කීප රෝග කීපයක්ම එකට ඇති වෙලා උ ප්‍රතිකාර නොකරත් මියන්න පවලුවා. ඔව් මම හිතන්නේ HIV වර්ගයක් තමයි ඔබට ඒ කියලා කියන්නේ. HIV මත රෝග තත්ත්වයට පත් වෙන පස්සේ තමයි සංකෘත අභිනයෙන් පස්සේ තමයි AIDS කියන්නේ. එතකොට AIDS සහ HIV වෙනසත් පොඩ්ඩක් හිත කරන්න පුළුවන්. ඔව් HIV වගේ ඇතුළු පස්සේ මේ මම කිව්ව සයිල වල බෙදිලා යනවානේ සාමාන්‍ය අපේ මේ ඒ සයිල ප්‍රණය උද්‍රය මිලිටරකට වඩා තියෙනවා. නමුත් අරක 200ට වඩා අඩු නම් ප්‍රතිශක්තිය පත් වෙන තියෙනවා. එතකොට වෙනත් විසීරු නම් ඒකෙන් සංකට වෙලා මේ ආදිතාවක් වෙනවා. ඒතකොට HIV ආසයට තමන් කිසිම රෝග ලක්ෂණයක් නැහැ. සාමාන්‍ය මේ වෛරසින්ද මේ වෛරස ඇතුල් වෙලා මේ සති කිපෙකින් වෛරස් වුණක් වගේ සන රෝග ලක්ෂණ එන්න පුළුවන්. පොඩ්ඩක් පසකට පොඩ්ඩක් ඉදෙන අඟුරු ඉදෙන්න පුළුවන්. යන්දක් ඉදෙන්න පුළුවන්, හැදෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් වුණා මේක ඉබේම දකින් දෙහි කියලා යනවා. හැබැයි තකන් මේ හිතන්නේ නැහැ කවුරුවත් මේක මේ HIV ඇතුල් වෙලා කියලා. ඉතින් ඒ වෛරසය ඊට පස්සේ ඇඟට නෝ බෙදෙනවා. හැබැයි මේක ඊට පස්සේ අපිට එන රෝග ලක්ෂණ ඇතුළට අවුරුදු 2-10ක් අතර ප්‍රමාණයක් යනවා. මොකද ඒකට ප්‍රතිශක්තිය සහ නුත් අචර ලක්ෂණ උන්ගේ බයොලොජිකල් කියන්නේ ජීවධර්මක සාධනුව ඒක වෙනස් වෙනවා. සමහරක් අය මේ වෛරස් එක ඇති වෙලා උද්දකින් දෙකින් ඒඩ්ස් අතරපත් වෙන්න පුළුවන්. ඒ නැත්තම් සමහරක් අය HIV හැදිලා අවුරුද්දක් යනකම් මේ ඒඩ්ස් අතරපත් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒතොර ඇත්තම ඒකෙදී අපිට මේ දැනගන්න ඕන මේ HIV ඒ රෝගය තත්ත්වයට රෝග ලක්ෂණ තියෙනවා තමයි ඇඟ කෙට් වෙනවා බර වෙනවා මසකට තිබෙනවා විනිතර මේ නියුමෝනියා වගේ දේවල් දෙනවා. හැබැයි HIV ආසාද කෙනෙකුට එහෙම කිසි දෙයක් දැනෙන්නේ නැහැ. අපි වගේම ඔවුන් ජීවත් ඔවුන් දන්නේත් නැහැ උන්ට HIV ආසාද නෙවෙයි තිබා. ඒකට මේ ප්‍රශ්නේකට තමයි අපිට මේ HIV හඳුනගන්න රුධිර පරීක්ෂණයක් කළ යුතුමයි.
රුධිර පරීක්ෂණ කළ යුතුම රුධිර පරීක්ෂණයම HIV හඳුනන. ඒකට අවශ්‍ය මුල් කාලේදී HIV හඳුනාගත්තොත් දැන් ප්‍රතිකාර තියෙනවා. ඒකට ඒකත් නොවි වුන් ආරක්ෂා කරගන්න මුල්ව කවනි වැදිතුමනි එක් ප්‍රාවිධයක මේ පාටයක් ප්‍රචලන අපේ රටේ AIDS මාරාන්තික කියලා. ඒ සිකෙන් වලකින් එක. AIDS මාරාන්තිකද? නෑ අත්‍තරම දැන් මේ මාරාන්තික නෑ. මොකද 2004 තමයි මේ ඖෂධ හොයාගත්තේ. ඇන්ටිවෛරල් ට්‍රීට්මන්ට් කියලා කියනවා. වෛරස් ඖෂධ හොයා 2004. ඒදා ඉඳලා මේක ලබන්න අයට අපි වගේම ආයු කාලය ගත කරනවා. මොකද ඒක හින්ද තමයි දැන් AIDS මාරාන්තික කියලා කියන්නේ නැත්තේ. මොකද ඒ කාලේ අතර සැදුනොතින් වෙන විකල්පයක් නෑ වුන්. කාලයක් දුරක බලා ගන්නවා මුත් අපත්‍ය වෙලා වුණා ගිහිල්ලා අර ඒස් තත්ත්වපත් වෙලා යන ප්‍රතිවුනේ ඒක ඒඩ්ස් මාර්ගය කියලා කිව්වේ එහෙම නැහැ. ඖෂධ වතරේදී දෙන ප්‍රගත්තේ ඊට වඩා දියුණු තත්ත්වයේ ඖෂධ ඉස ගොඩාක් ඖෂධ එක වට වරන හැබැයි දැන් එක ටැබ්ලට් ඖෂධ සංයෝග තුනක් දෙකක් ඒ වගේ සංයෝග කරලා එක ටැබ්ලට් එකකට ලබා ගන්න පුළුවන් ඔතේ තියෙනවා. ඊටාම දින ඖෂධ ලබාවෙත් නැවා නොමේ ප්‍රසායන වලින් ලබාවෙත්. ඔව් දැන් ඔබ කිව්වා දැන් අපට ඒ සහ HIV සඳහකාර තියෙනවා කියන එක. ඒකට මම හිතන්නේ ප්‍රතිකාර තිබුණු පරිසරයක් බැහැනේ. එතකොට තවත් වෙනත් එකක් තියෙනවා වගේ. අපි හිතමුකෝ දියවැඩියාව කියලා. දියවැඩියත් එහෙම සම්පූර්ණයෙන්ම සුවඳි රෝගයක් නේ. ඉතින් දියවැඩියාව සමග ජීවත් වෙනවා වගේමද මේකත්? ඒ වගේම තත්ත්වයක්ද? ඔව් දියවැඩියාවේ තියෙන එක කාටවත් බොයන්නේ නැහැ. හැබැයි ඉච්චෙන බොයනවා. ඒ වගේම මේක අර නිදුගතගේ දීර්ඝකාලීනව කඩදාර ගන්න ඕන රෝගයක්. වෙන තියෙන්නේ මේක බෝවෙන් මේ ඖෂධ අඩු නැතුතින් ඔගේ වෛරසාන්ද ගිහිල්ලා ඒකට ත්‍රාවයන් වල මේ වෛරස ගිලෝලි වඳ කම්පැතු වෙන රුධිර මිශ්‍රණවල බෝවෙන් බලා. මත දියවැඩිය බෝවෙන් කියන්නේ නැහැ. මේක තමයි තියෙන්නේ නැටතම ඔයගන් නෝන ඒ වගේම තමයි. මේ ඇත්තටම ඖෂධ අර වගේ ඉතර සංකූල දියවැඩිය වගේ සංකූලතා එන්නේ ඖෂධ හරියට ගන්නවා නම්. ඉතින් මේ ඖෂධය නියම පරිදි වෛද්‍යවරු කියන විදිහට ගන්නවා නම් මේ HIV සමීපත් වෙනවා ගුණාත්මක ඉලක්ක කරන්න පුළුවන්. අපේ ආයු කාලය වෙනකම් මාට එහෙම ඉතිබෙනවද පුද්ගලෙන් පිට වෙච්ච වෙන අය පිට. ඔව් දැනට ඇත්තටම මේ සදින්න කාලේ පටන් ගත්තම මම සතුටුයි. මම 90 ගණන් වල 98 ඒ වගේ කාලවල රෝගීන් අපේ සායන තත්ත්වය. ඔවුන් කීම මම කියන්නේ ඔබට මාධ්‍යවලදී දැකලා තියෙනවා අපි 20ක් විතර ඔවුන් ජීවත් වෙනවා සත්‍යය. මේ තත්ත්වයට පත්වාගෙන අපි වගේම ප්‍රශ්නක් නැතුව ජීවත්. ඒ ඖෂධවල යම් කිසි අතුරු විපාකනේ හැම ඖෂධෙම අතුරු බල තියෙනවා. නමුත් මේ දැනන ඖෂධ පුළුවන් තරම් ඒව තමයි ඒකට වෛද්‍යවරු මේක බෙහෙතක් එන්නේ බෙහෙත් වල අපි තියෙනවා සාමාන්‍යයෙන් අපි දැන දවසක් විතර ඒ 20 එක රෝගාට විශේෂයෙන්ම තීරණය තමයි කරන්නේ තියෙන කට්ටියට දෙන්නේ තියෙන කිඩ්නි වලස් නැති නැති දෙන්නේ නැති ඔවුන් තියෙනවා. ඒ වගේ පුරා බේරා තමයි ඖෂධ ලබාගන්න හොඳ සේවයක් වෙනවා අනිතට වඩා. විශේෂඥ වෛද්‍යවරුම උන් පරීක්ෂා කරලා ප්‍රතිමේ ලැබෙකේ ඒකන වෛද්‍ය ප්‍රමාණය මනින කර දෙනවා ඒක CD4 මනින කර දෙනවා. ඒව පරීක්ෂා කරලා තමයි මොවුන්ට ප්‍රතිකාර කරන්නේ. දැන් එකකට බැලුවම පස්සේ රෝගේ නිලකීම වගේ යම් කිසි අපිටදී ඔබ බැලන් තියෙන මේ රෝගයේ ජීවත් වීම වගකීතු කාර්යයක්. මුලින් පැහැදිලි කරන්න මේ රෝගයෙන් වැළකීම සඳහා මොකද මේ වගකීතු ප්‍රසිද්ධිය? සමාජ ජීවිතය කළ යුතු දේන්නේ. නැත්නම් මේක මම ඉස්සෙල්ලා කියන ක්‍රම තුනක් තියෙනවා. එකක් තමයි මමට තියෙනවා නම් ගර්භණී කාලේ මමට තියෙනවා නම් ඒකත් දරුවන ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි දැන් හරහා යන්න පුළුවන්. අඩු මේකට ප්‍රසූතියේදී දරුවා ප්‍රසූතික රුධිරය සීලි ලද්දරට යන්න. එහෙම නැත්නම් මව් කිරින් යන සුළු අවස්ථාවක්. ඊපස්සේ රුධිරය මිශ්‍ර කරන ඉන්ජෙක්ෂන් කැන්සර් අපි සමහර කාලවල මේ ඉන්ජෙක්ෂන් දෙනකොට වල පවයිච්ච මේ සමාජ ජීවන වෙන්නේ නැති අවස්ථාවලුත් එහෙම ඉස්සර අපි වල ඉස්සර දිහට කරලා නමුත් දැන් එහෙම නැහැ. සියලුම දේවල් ජීවන කරලා තමයි පාවිච්චි කරන්නේ. ලංකාවේ මද්‍රව්‍ය එන්නත් මගින් භාවිතා කරලා තමයි ඒක තියෙන්නේ. සාමාන්‍යයෙන් 10කට දෙනෙක් තමයි වැඩලා තියෙන්නේ. ඒකින්ද එම්බෝ වෙන මේකුත් නැහැ. රුධිර පාරවිලණයට පෙර සියම රුධිර පරීක්ෂා කරනවා. ඉතින් මේ 100% රුධිරයෙන් වෙන එකත් වලක්වල තියෙනවා. වගේම දරුවට යන එක තියෙනවා ලංකාවේ. රුධිරෙන් බෝ වෙන එක වලක්වල තියෙනවා. එකම ඒ වෙන දෙනෙක් හැදෙන්නේ අනාත්මික සම්බන්ධ. ආරක්ෂිත සම්බන්ධකමක් කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ පිළිම තමයි සමාජයේ විවාහ වෙන සම්බන්ධකම් පවතන්නේ. ඊපස් විවාහ වුණාට පස්සේ ඒ පාමිය බිරිඳ සමග ජීවිත දිනකම් මැරෙනකම් ලිංග සම්බන්ධකම් කාර්ය බලාපොරොත්තු මේක. තමන් ඒකත් වෙන තමන්ගේ සහකරුවගේ සහකාරියකින් හැබැයි තමනුත් ඒකම ආරක්ෂා එහෙම වෙනවා නම් අපිට මේ ලිංග දෝෂෝ එච්චරි ගැන ප්‍රශ්නයක් තියෙන්නේ. හැබැයි ඒක එහෙම වෙන්නේ නැහැ. අපි තමා විවාහයට පෙර ලිංග සම්බන්ධකම් පැවැත්වීම දැන් සුලභ දෙයක් වෙලා. ඒ වගේම විවාහ වුණාට පස්සේ කෙනෙක් දෙන්නෙක් සමඟ සම්බන්ධකම් ඇති කරගෙන සම්බන්ධ පවත්වා දෙක යන. ඒකම සංගික පිරිමි පිරිමි සමලින් සම්බන්ධත්ව වෙන හින්දා ඒක සමාජයේ පිළිගන්න දෙයක් නෙමෙයි. විශේෂයෙන් සමාජයේ ඒ හින්දා ඔවුන් සේවාවන් වලින් නෑ ඔවුන් දෙකෙක් එක විතරක් ඉන්න නෑ. ඒ කියන වෙලාවට කිවිලි සමඟ ලිංගික සම්බන්ධ වෙලාවට පසු. ඒක හින්දා මේ අනාරක්ෂිත තත්ත්වය කියලා තියෙන ලිංගික සම්බන්ධකම. ඒක හින්දා තමයි ඇත්තටම මේ අපේ ප්‍රධාන දෙයක්ම බෝ වෙන්නේ සිය දැන් දෙවියන් මා දැන 100% කියනවා. බෝ වෙන අනාරක්ෂිත ලිංගික සම්බන්ධකම. ඉතින් මේක තමයි අපි දැන් බලව ගන්න ඕනේ.
මේක ඉතින් අපිට වළක්වන්න කියන්නේ ලේසි නෑ. මොකද මේ ලිසමකම කියන්නේ සාමාන්‍ය මිනිස්සුගේ මූලික අවශ්‍යතාවය. අපි ඉතින් දවසේ ඉඳලා සමහර දැන් කියන ඉබදී ඉස්සෙල්ලා මේ ලිංගික හැඟීම් මේ කල්ලාතේ අවස්ථාවල පවා ඇතුව. ඒක හින්දා මේක නිකන් ලිංගික මේක අපි ඇත්තටම කතා කරන මේ ලිංගික සම්බන්ධමක් කියන්නේ සංසාරයක්ම නෑ. මේ ලිංගික සම්බන්ධම් කියන්නේ බලපෑම වෙනුවන්, නාව වෙනුවන්, ස්පර්ශ වෙන පුළුවන්, ස්පර්ශණීම වෙන පුළුවන්. ඒ වගේ දෙයක් වෙන පුළුවන්. ලිංගික සර්ගයක් කියන්නේ ඇත්තම ඒක ටික අවචතම අවස්ථාව තමයි ඒක වෙන්නේ. ඉතින් මම හැම ලිංගික සම්බන්ධකම් පැතිම ගැන ඒක ඉගෙනවත් ගන්න, ඒක එහෙම ගන්න එපා කියන එක උපදෙස් දෙන එක තේරුම් ඇති වැඩක්. මොකද ඒක මේ අපි හිතලා වෙන එකක් නෙවෙයි. අපේ මොළේ ක්‍රියාකාරී නිසා හෝමෝනල් ක්‍රියාකාරීතා ලිංගික ගීම් ඉතින් නවත්තන්න බෑ. ඒක ඉතින් හොඳයි තමයි. අනාරක්ෂිත නොවන ආකාරයෙන් ඒක සම්බන්ධ පැහැදිලි. ඒතර අනාරක්ෂිත ලිංගික අපි ඒක සීමා වෙනවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ. එහෙම නැත්නම් ලිංගික තරල හුවමාරු නොවන ලිංගීන්ද්‍රයන් එකට ගැන පෙනිට්‍රේටින් අපි සාමාන්‍යයෙන් ලිංගික සම්බන්ධම් පැතිමේදී ප්‍රධාන වශයෙන් ශිෂ්ණය යෝනි මාර්ගයට තුලා එහෙම පැහැදිලි වෙන්නේ. ඊට අමතරව ඔකේ හොග ප්‍රයෝගික ලිංගික සම්බන්ධම් පැහැදිලි. ඒතර ඒව තමයි අතම අනාරක්ෂිත වෙන්නේ. මොකද වුන් දෙන්නගෙම ඉංගේන්ද්‍රියන් හරි මියුකස් මෙන් එකක් කිය ශ්ලේෂ්මල පටල එකේ තියෙන ශ්ලේෂ්මල පටල තුනි ඒවයි ඒ තුලින් මිස් වලට ගමන් කරන්න පුළුවන්. ඒ වගේම ශ්ලේෂ්මල පටල ඉතාම ඉක්මනට මේ වල වෙන්න පුළුවන් මේ චෙන්න පුළුවන්. ඒ වගේ ඉඳ බැස් වෙනවා. එහෙම තමයි මේක බෝඩ්. ඉතින් ඕක වලකන විදිහට කොන්ඩම් එකක් පාවිච්චි කරනවා නම් අපිට ඒක නවත්ත ගන්න පුළුවන්. මේ කොන්ඩම් ගැන කියනවා ඉතින් මේකට කියනපත් පාන කොපු කියලා. පාල ක්‍රමයක් වශයෙන් කොණ්ඩම් භාවිතා කරන දැන් කෙරෙන්නේ නැති තමයි. මොකද ඊට වඩා දියුණු ක්‍රම තියෙනවා. ස්ථිර වෙනවා. ඒ කියන්නේ සමහර කතාවක ලාර්ටි කියලා පළල දෙක කපලා ගැට ගහනවා. ඒකට කවදාවත් අපි මේ ඉඳ ගන්නවා. පිරිමි කියනවා වාසෙක්ටමි කියලා ස්ප්‍රනාල ගැට ගහන කමක් තියෙනවා. ඊට පස්සේ හෝමෝන වර්ග. ඒ කියන්නේ පිටි ගන්නවා, ඉන්ජෙක්ෂන් ගන්නවා, සමහරට තැන් දේවල් තියෙනවා. ඒකින්ද ඒව බහුලව පාවිච්චි වෙනවා. ඒකින්ද මේ උපාලන කොපු කියන එක මේක වැරදිණයකට වෙන කරන්නේ. පාලන කොපු කියලා දැන් හඳුනගන්න. මේ HIV පාලනය කරපු බහුලව කරපු දෙයක් තමයි මේ කොණ්ඩම් බහුලව කරන. තායිල්තේ ඒක විශ්ලේෂණය කරලා එක එකට එක සාතුන මේ HIV වෛරසය පාලනය වැඩක් කළා. ලංකාවේ මේ HIV පාලන කොපු භාවිත කිරීම ඉතාම අපි පාසල කයිපව ඒවා ඒක උපාලන ක්‍රමයෙන් භාවිත කරලා තමයි මේ බස් වල වගේ මේ බෝඩ් හදනවා. ඒක නිසා මිට මේ ලංකාවට අලුත් දෙයක්. ඇත්තටම මේ ලංකාව ඉතාම අඩුණතාවය තියෙන රට මේ විශාල ලිංග සිත රෝග ඒ ප්‍රධාන හේතුවක් තමයි මේක මේ ලංකාවේ ඒ කාලේ භාවිත වුණා මේ HIV පාලන. ඉතින් මට ඒක ඒක මේ පටු දේවල් වලට සීම හොඳ නැහැ. මොකද මේ දැක මේ ළඟ කොන්ඩොම් වෙන්න මිස යන්තල බගන් නම ඕක බාග්න මේ ලොකු මේ يعني විරුද්ධ මේවා වෙන විදිහේ මේ සමාජ ශාලාව විශේෂ සමාජ ශාලාවන. නමුත් ඒක විද්‍යාත්මක සතරක් නෑ. මේක සාමාන්‍ය සෞඛ්‍යවලට පිටච්ච ඒ වගේන අපි සර්ජිකල් ප්‍රින්සිපල් එකක් විදිහට ලැබුණා. ඒකින් දෙක ළඟ තබා ගැනීම, වෙළඳම් කිරීම, ඒක බෙදීම, කීම නීති ප්‍රශ්නයක් එක සමාජයත් ඒක පිළිගත යුතුයි. මේක මේ අත්ම රෝපණය කරන භාවිතා කරන උපාය. ඉතින් ඒ විදිහ මතනවා නම් මේ සමාජයට ඒක අපි ගුවන්විද ඒ වගේ දේවල් වලින් ලාවට ඇත්තම විද්‍යාත්මක දේවල් තමයි වෙන්නේ. ඒ විද්‍යාත්මක දේ අනුව අපි සමාජය හැඩගැස්. ඔව් කීම් පාලනයට වඩා තම පහසුයි තරපෙත්ත ගල පස්සේ මේ උපාධි කරක. හරි කීම් පාලනය කර ගැනීම ඔබ කීමක්. හැඟීම් පාලනය ගැනීමෙන් ඔබට බොහෝ දුරට සලසන්න පුළුවන් මේ රෝගවලින් පැසන 8:30යි. ඔබ ඉක්රිනේ විලසේ සාර භාගිර වැඩසටහන ඔස්සේ. අපි සාර භාගිර වැඩසටහනින් සාකච්ඡා කරන්නේ අද නියට විශේෂ වූ තාවද ප්‍රශ්න අපල සියලු දාල ප්‍රශ්න. ඒ තමයි HIV. ජාත්‍යන්තර ඉතිරි ඒ නිමිත්තෙන් අපි මේ ප්‍රශ්නය පිළිබඳ සාකච්ඡා කරන්න මැදිරියට කැඳෙමු. ලිංග රෝග හා ඒඩ්ස් වර්ධන ව්‍යාපාර අධ්‍යක්ෂ වෛද්‍ය සිසිරියන්ගේ මහතා ඔබට කිසියම් ගැළුවක් එතුමාට යොමු කරන්න පුළුවන්. දුරකථන අංකය 1 2 6 9 428 සහ 2 97 500 දතර අංක ඔසේ. එන නැවත පත් කරනවා මේ වැඩපවන්නත් පුළුවන්. රජයේ දෙපාර්තමේන්තුවේ Facebook පිටුව ඔසේ facebook.com/news.lk ඔසේ. වෛද්‍යතුමනි ඔබතුමා අපිට කතා හිටියේ පිළිවෙතු පුරවැසියෙක් මේ රෝගයෙන් වළකින අරඹ HIV ආසාදනය වීමෙන් වළකින ආකාරය පිළිබඳව. හැබැයි HIV ආසාදීම සම්බන්ධයෙන් සමාජයේ විශාල බයක් තිබෙනවා. මම හිතන්නේ බයිමානිය වෙන්නේ හේතුවක් වුණා. කලින් තිබ්බ ඒ මාරාන්තිකයි කියන ධාරණය. ඒ වගේම ඇත්තටම විතර පාරලි පරිවිලිනුත් ඒඩ්ස් ව්‍යාපන එක්තරා ප්‍රවීණ වෛද්‍යවරයෙක් වෛද්‍ය මහාචාර්යවරයෙක් මේ රෝගී රුධිර රුධිර පාරණය ඔස්සේ. ඒ වගේම දරුවන්ටත් යම් කියා කටයුතු බොහෝ වෙලා තිබෙනවා අපි දන්න විදිහට. ඔස්සේ. ඉතින් නිසා සමාජයේ විශාලයක් තියෙන පිළිබඳව මේ බය සාධාරණද? අතරම මේ සමාජයේ මේ බැලේ ශාන්තිකය කියන තත්ත්වෙත් දැයි නැති තත්ත්වයක ගිහිලා HIV වලට එන අය දැන් සවගෙන පොඩම් ප්‍රතිකාර කරනවා. ඉතින් ප්‍රතිකාර කරේ
රුදිවචා CD4 සයිවල කවුල එක පස්සට අඩුනම් තමයි ප්‍රතිකාර කරේ. ඊපස්සේ ඉඳලා ලෝක සංගීත දේශම් මත පී කියලා හොයන්න හැම නාටම ප්‍රතිපටන්. ඒත් මේ ඉච්චි හැදි ප්‍රතිකාර වලට එන අය හොස්ස ලබ ගන්න. ඒක උන්නේ වෛරස් ප්‍රමාණය සාන්ද්‍රණය මේ රුධිරේ ආඩු තත්ත්වයේ. ඒ කියන්නේ අපි ඒක ලිංගික තවල ගියෝතින් ඒක ආත්මමත්. ඉන්ද ඒ ගැන සිම බයක් වෙනුනේ. අපිට ඉන්නවා ඉච්චි තත්ත්වය දන්නේ නැතුව උන් සමාජ ජීවත් වෙනවා. අපි අස්ත මේකලා තියෙනවා 4000ක් ඉන්නවා 800ක් ඉන්නවා 500ක් ඉන්නලා තියෙනවා. ඒත් 2000ක් කියනවා මම ඉච්චි එක දන්නේ නැති. අනේ ඒ අයගෙන් තත්ත්වයටම මේ පැතිරෙන්නවා. ඒ හින්දා මේ විද්‍යාත්මක කිසි සත්‍යක් නැහැ මේ HIV රෝගීන් කෙරෙහි හැදගන්න. මේ HIV රෝගීන් කෙරෙහි හැදගන්න අවශ්‍ය නැහැ. මොකද ඒක ඖෂධ තියෙනවා. ඖෂධ ප්‍රතිකාර හරියට ගන්නවා නම් මම ඉස්සෙල්ලා කිව්වා ආත්මකව තම ගීත කාව්‍යලය කරන්න පුළුවන්. අනිත් තමයි මේ දැන් මේක අනාරස ලිංගික සම්බන්ධකම් බෝ සානේ සම්මතයි කියලා අපි කියන්නේ විවාහච්ච දෙන එකට ලිංග සම්බන්ධය එකනේ. ඒතර මීට බාහිරව සම්බන්ධන ඒකටිය සමාජය එච්චර හොඳ බලන්නේ නැහැ. උන් කොන්ක්‍රමයි බලන්නේ. තමන් මොන ඇසුරනත් වෙන කෙනෙක්ගෙන අනාරිය බලනකොට අනිවාර්යයෙන්ම ඔහු සමාජෙන් කොන් වෙන විදිහට කතා කරන්නේ. ඒක මං හිතන්නේ ඒකත් ප්‍රශ්නයක්. දැන් HIV හැදෙලා තියෙන අපි කියනවා මේ සිර අනුපක්ම බෝ වෙන අර්ථයෙන් ලිංගික සම්බන්ධයි. මේ කියන්නේ කිරුබ දෙන එක සම්බන්ධයි. ඒකට ඒකත් එකතුවක් තමයි සමාජයෙන් කරගන්න. ඒකෙදි වෙන්නේ මොකක්ද? මේ හැදිච්ච කෙනෙක් කොන් කරනවා නම් ඒ කියන්නේ ඊට පස්සේ ප්‍රකාර වලින් ඉන්නේ නැතුව වරිනවා. ප්‍රකාර වලට එන දෝ සමාජ ජීවත් වෙන. ඒතර උන්ගේ මේ HIV බෝ වෙනක තව වෙනවා. ඒතකොට මේ සමාජයට ආරවල ලක් වගේ මට මේක ප්‍රශ්නයක් කරන එක කරන්නේ අපි හිතලා නවත්තනවා. අපි හිතන්නේ කොන්කන්. ඒක හොඳටම පැහැදිලි වෙනවා. අරෝක්‍ය ශේෂ්ඨ පවා වුන් ප්‍රතිකාර ගන්න ගියාම HIV තත්ත්ව ප්‍රකාශ කරෝතින් වුන් කොන් කරනවා. ඒක හින්දා ඒක සම්පූර්ණ විද්‍යාත්මක කිසි සත්‍යාවයක් නැහැ. සමාජීයම මෙච්චර දිනු සමත් වෙලා තියෙන එකේ ඒ සමාජයත් කොයලාකවත් කියන්නේ මේ වගේ කොන් කරන්න. සමාජය අපි කතා හැමතිස්සෙම දෙනෙක් කියන්නේ නැහැ ඒකට අපිට වගේම සලකන්න. නමුත් ඒක පරිගණක ගියාම ඒක වෙන්නේ නැහැ. මොකද දන්නවා සෞඛ්‍ය ශේෂ්ත්‍ර මෙහෙම ප්‍රශ්නවිල වුන් කොන් කරා අපිට පැමිණලා තියෙනවා. ඒත් එහෙම පරීක්ෂණ කර යායට අවශ්‍ය මේ ක්‍රියාමාර්ග ගන්න සෞඛ්‍ය ශේෂ්ත්‍ර ඉන්නේ කියලා වගේම අකිනවා. හැම දිනාටම එක අයුරින් සකින්. සංගි වගකීම තමයි තමන් රෝගයක් ඕන වෙන ආකාරයට සහ තමන්ගෙන් රෝගීන්ට බෝ වෙන ආකාරයට ප්‍රතිකාරම් පාත්. වෛද්‍යතුමනි මේ අපිත් එක්ක අසන ගතනේ සම්බන්ධල ඉන්නවා. සුබසක් ඔබට. ඔබේ ප්‍රශ්නේ කෙටියෙන් යොමු කරන්න. ඔය සමහර උදේට බලන්නේ AIDS එක නම මම ඔබේ කරනවා. ඒ කාලේ උදේට පාරකින් දිනු තපික තිබෙන නිසා මේ මොන අදම මේ අහන්නේ. ඔව් වෛද්‍යතුමනි. හොඳ ප්‍රශ්නයක් මතිස්සනාන්ක අවියක් අනිකා බෙරඳ ගැර අපි බලන් තමයි තුමිට බොන්නේ. මේ බොන්නේ අතර මේක ඉස්සර මේ HIV පරීක්ෂණය කරන්නේ මේක පරීක්ෂණ කරනවා. කරාට පරිතිබුන් ප්‍රතිදේහ පරීක්ෂා. ප්‍රතිදේහ පරීක්ෂා කරන කියන්නේ ප්‍රතිජන්නකයක් අපිට කියන්නේ වෛද්‍යක ඇතුළා ටික කලක් යනවා ප්‍රතිදේහ දෙන්න. ඒක ප්‍රතිදේහ ඒකයි මාස තුනකට සමනින් යනවා මේ ජීවිත ඇතුළ ප්‍රතිදේහ. ඒතරේ මාස තුන ඇතුළ පරීක්ෂාව කරා නම් ඒ කාලේක අපිට හොයාගන්න බෑ. එතකොට එහෙමයි කියනවා අපි කොසමී කියලා. සමේ කෙනෙක් රුධිර දන්දර නම් ඒ රුධිරයේදී මේක ඒකයි හොයන්නේ නැහැ. හැබැයි දැන් තියෙන ප්‍රශ්නේ ඊට අඩු කාලෙකින් කියන්නේ වෛරස් ඇන්ටිජන් එක ප්‍රතිජනන ප්‍රතිජනන හොයන්න පුළුවන් ආකාරයේ මේක දැන් තියෙනවා. ප්‍රතිජනන සහරි දෙකම හඳුනා ගැනීමට පිටක් කෙටි මාස තුනක් ඉන්න ඕනේ. මා මේ සතිය 32ක් තුළ අපිට හඳුනා ගන්න. ඒකින්ද තමයි දැන් රුධිර පරිණය වෙද්දී මේ ඔගිය 4 ඉඳලා රුධිර පරිණයන ලංකාවේ එක්ක වෙච්ච විදියක්වත් නැහැ. වෛද්‍ය පාසනික කපිත් එක්ක සම්බන්ධයි. පුදසනක් උඹේ නම කියන්නේ කැමති නම්. ආ මම තිබලා කියන්නේ. ඔව්. මේ ප්‍රශ්නේ ටිකම කරන්න. ප්‍රශ්නේ මේකයි. මම කිව්වා මේක අපිට කොම් කරන්න නෑ කියලා. අපිට දැන් ලංකාවට කියන මේ රෝග වාහකයන් පිටා ශීඝ්‍රයෙන් වැඩි වී යනවා. අන්න ඒ අය කරන්නේ කොහොමද කියලා මේ අපිට ඉඳ ස්ථානවල. මම කියන බෑ. හැමතැනම රෝග වාහකයන් විසංඛ්‍යාවකින් විවේගයෙන් වැඩි වෙනවා. අන්න ඒක උඹ දෘෂ්ටි එකද මම ඔබතුමා ඉල්ලයි. බොහොම ස්තුතියි. මේ කාරණේ එහෙම ඉතින් යතුන අදරෝ වාහක නෑ අතම මේ අපි මේ දැන් අපි දන්නවා ලංකාවේ ආසන්න තත්ත්වයක් ගතතින් 100ක් ගත්තොතින් 0.2යි හරක්. ඒ කියන්නේ 10000කට 3ක් වගේ තමයි ලංකාවේ අඩු රටක් වෙන රට. ඒත් එක්ක සම්බන්ධනේ කළු. ඉතම කියන්නේ සාමාන්‍යයෙන් මේ තුමාස අඩුම ප්‍රවණතාවක් වෙන රටක්. අපේ ලෝකයට සම්සන්දනය කිරීමේදී ලංකාවත් මේ ගණන් ගන්නෙම නෑ මේ HIV වෙන රටක් විදියට. ඉතින් එහෙම අඩුතක් තියෙන්නේ. මේ රෝග වාහකයෝ කියන්නේ මං හිතන්නේ මේ මොසෝනේ. මේක කියලා කවුරුවත් නැහැ. මිනිස්සයාගේ මිනිස්සයෙක් මේක අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. මනුෂ්‍ය ජීවී ශෛලයක විතරයි මේ වෛරසකට ජීවත් වෙන්න පුළුවන්. මේ ජීවී ශෛලය එළියට ඇවිල්ලා විනාඩිපත් තියෙන්නේ නැහැ. ඒතකොට ඒක ඉසල නැතුණු ප්‍රසන්න නැති වෙනවා. ඒකින්ද මිනිස්සයෙකුට යනවා කියන්නේ මං අතර තියෙන අන්තබන්ධතාවය. ඒතකොට මේක අපිට හරියක් නවත්තන එක උන් කොන් කර වුණත් කරනකොත් දෙන්නේ කනේ. දැන් මම හිතන්නේ ඒ අදහස වගේ කියන එක මොකක්ද කියලා හිතාගන්න අපි HIV ආසාදනය කරන වැඩි අවධානම් කරනවා.
ලිංගික පීඩන වැඩි දිනක් සමග සම්බන්ධ වෘත්තිය. ඒ උන්දල් හම්බ කරන ක්‍රමය. ඒකට මුදල් විපුරා හම්බ වෙනවා කීප වැඩි දිනක් සම්බන්ධ. පීරිමි සලින්ක සම්බන්ධකම් වත් නැහැ. මොකද ඒක උන්ට එක්කෙනෙක් සමග විතරක් විවාහ ජීවිත කරීසකට වලින්ම දෙනවා. එහෙම ගත කරන්න. ඒකෙන් උන් විවිධ අවලදී මේ තම සහකාරියව මාරු කරනවා. ඊළඟට අනිත් මද්රය භාවිතයෙන් ලිංගික සම්බන්ධකම් එයා වෙන්න පුළුවන්. අනිත් එක මේ අපිටල යන ඒ රැකියාව යනත් වැඩිපුර වගේ දේවල් වලට යොමු වෙනවා. ඉතින් මේ අය මේ අයට අමරව අනිත් තියන ලිංගික සම්බන්ධකම් මේ ඒ කෙනෙකුට දෙන්නෙකුට තමගේ ස්ත්‍රී සහකාරියට කෙනෙක් දෙන්නෙක් එක්ක සම්බන්ධ වෙන කුවාට නැත්නම් විවාහයෙන් පසුත් එහෙම සම්බන්ධ. ඉතින් ඕක තමයි අනරක්ෂිත ලිංගික සම්බන්ධකම්. ඉතින් මේක සීගඩ් වෙනවා කියලා අපි බෑ. මොකද මේ මේවා ඉස්සරත් මේවා ගැන කතා කරන ජීවි ගැන කතා කරන ඉස්සරවත් මේ ඔක්කොම දේවල් තියෙනවානේ. අපි අවුරුද්දේ ඉතිහාසය ගත්තත් ඉතිහාසය ගත්තත් ලිංගික වෘත්තිය මේක ඉතා පැරණිම වෘත්තිය. වගේම පිරිනම ලිංගිකම් කංගවත් ඒකයි ග්‍රීසියේ සිස්ටර් ඒ වගේ කාලේ මේ කතා කරනවා. ඉතින් මේක මේ එක වැඩි වෙන එක මතු පිට පිනීම වැඩි වෙලා තියෙන රටවල ලිංග වෘත්තිය නීතිගත තියෙනවා. එෂන් එකක් වෙන තමයි ලිංගික වෘත්තිය නෝන. ඒතකොට වෛද්‍ය පරීක්ෂණ ටික මාස කිහිපයකට දෙන මේක මේ ඒක මොනේ රීති පාරමාලාවක් වෙනවා. ඒකමයි ගන්න පුළුවන්. පිරිමි සමලිංගික සම්බන්ධ කංගවත් කරනල් විවාහ පහලිය අපි අපුංචි කරන නීතිගත කරලා තියෙනවා සමහරව. ඒ වගේ මේක මාකට පැමිණ තියෙනවා. ඒක තමයි තේරෙන්නේ මේ ඒක බොහෝ වැඩි වෙනවා කියන්නේ. අපිට සංඛ්‍යාත අනුව ඒක එහෙම විරිමක් නැහැ කියලා මම කියන්නේ. නෑ අරම අපි මේ සමීක්ෂණ කරනවා මේක මොකද නිත් සමීක්ෂණ මේක හරි වෙනස් විද්‍යාවකට ලැබුත්තේ. 2017 පු සමීක්ෂණය අනුවට සලින්කාය අපිට සේවන් දෙනවා කරන්න පුළුවන් අපිට දීලා තියෙනවා මේ 7000ක ලින්ක් එක දෙන කාන්තාවන් 15000ක්. හැබැයි මේ අමතරව ඖද්ගලිකව සම්බන්ධ කරලා ඊට වඩා ඉක්ුණු. ඒක හින්දා අපිට ඒක මනින කරන අපි මොකද ලින්ක් කරපු සමීක්ෂණයේ 10000කට පහකට මේකේ වඩා වැඩි කණ්ඩායමක් දෙලා තියෙනවා. මේකේ මීට වඩා වැඩි. මේ ළඟදී දුන්නොත් අපි ඒක කරනවා මම හිතන්නේ ප්‍රතිඵල අපි 10000ට මුල් භාගය ඉගෙන ගන්නවා. වෛද්‍යතුමනි තවත් අසක්ක දුරකතනින් සම්බන්ධ වෙනවා. ඔබ නම ඔබ සඳහන් කරලා කෙටි මේ ප්‍රශ්නය කරන. අය පොයින්ට් මම රොබර්ට් කියලා කෙනෙක්. මට මගේ ත්‍රි මීට දෙකකට මිහෙතදී චෙක් කරේ රොබර්ට් උනා කොලෙක්. එතකොට මට අද වුණත් ඔහුව පරීක්ෂණයකට භාජනය කරලා ලිසාම් ප්‍රතිපදිනේ ලිසාම් පරීක්ෂණ මම අරගෙන ඒ අසලින් පෞද්ගලික රසායනකාරය. එහෙන් දැන්නටම එහෙම නැහැ කිසිම වටාවක් ලැබුණා. ඒකට ඒතරම් කිසිම වටාවක් කිසිමයක් මොද කියලා නැහැ මට අවශ්‍ය. අතටම නැහැ දී උකමානුව විනාඩ 20 වටා දෙපො මේ රැපිස්ට් කියලා එකක් තියෙනවා. ඒකෙන් අද මේ ස්ක්‍රීන් එක අපි කරන්නේ ස්ක්‍රීනින්. يعني ඒක එකෙන් ගැටුණා මේක මෙටු කියලා කියනවා. ඒක පොඩි උනන පරීක්ෂණ ෆීඩ්බැක් කරලා තමයි ඒක මේ ස්ථිර කරන්නේ. විනාඩි 20කින් දෙන්න පුළුවන් ඒක පුදුම වෙන දෙයක් නෑ. ඒක කියන්නේ ඔබ කියපු මුල් ස්ක්‍රීන් ටෙස්ට් එක කියන එක. එකෙන් පොසිටිව් කියලා ආවත් HIV නොවෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. පොසිටිව් කියලා නොවෙන්න පුළුවන් එහෙම වෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් 1000ක් විතර යන පොසිටිව් වෙනවා අපිට නම් ඒක ගණන් යනකොට 200ක් 300ක් තමයි එකෙන් පොසිටිව් වෙන්නේ. කොන් කිරීම කතා කළා HIV රෝගින් නැ HIV අසාධාරණ. මම හිතන්නේ රෝගී කෙනෙක්ත් වැරදි. HIV ආසතන රෝග ලක්ෂණයක් නැහැ උන. රෝග ලක්ෂණ පහළ වෙන්නේ ඒජ් කට පස්සේ. එතකොට දැන් කොන් කිරීම පිළිබඳව කරනකොට ප්‍රශ්න සමාජයේ පැවතුමතු වුණා. දැන්ක අතික දරුවන් ඉගෙන ඒ අතරේ කිසියම් දරුවෙක් HIV අත්කිනවා නම් ඒ දරුවේ සීම නිසා ඒ දුවා ස්පර්ශ කිරීම නිසා හැම බස් හැපි නිසා වගේස ඉලාප්තු වෙන පුළුවන් කියලා අපි සමාජයේ පහුගිය දවස්වල පැතිරලා තිබුණා. මේක තරක තත්ත්වය යනවා සමහරවල් සමාජ මාධ්‍ය ඔස්සේ මේ කිසි විදිහින් පැතිරෙන්න පුළුවන්. ඒ වගේම පවා මේ කාලේ මේ කටකට විශේෂයෙන්ම ව්‍යාප්ත වුණා. මේ தত্ত্বය එහෙම වෙන්න පුළුවන්ද? කිසිම විදිහකින් ඇත්තටම මේක තමයි අපි මේක දන්නේ නැතුව නෙමෙයි මේක කොහොමද කොන්න වුණාම මොකක් හරි ඇවිද්දා කමනවා. මොකද මම කියන්නේ අර එක සිද්ධියකට මටත් මෙදිහත් වෙනවා. ගියාපුනා ඒ පෞල් වල වෙන ප්‍රශ්නයක් හින්දා තමයි මේ ළමයා අන්න ඒ කට්ටිය සැලසුම්ලේ ඉරි පිට දාලා. නමුත් ඒක ඇත්තටම එතුණේ වගේ. ඒක බෝ වෙන්නේ නැහැ. ඕකේ මං කිව්වා සජීවී සෛලයක විතරක් දෙන්න පුළුවන්. ඒ සජීවී භාවයෙන්ම වෙන කෙනෙකුගේ ශරීරයට ඒක රුධිරයෙන් වෙන පුළුවන්. එහෙම නැත්නම් ලීක තරල වලින් වෙන්න පුළුවන්. ඒ අරගෙන කොහොමද බෝ වෙන්න විදිහක් නැහැ. හපන කොට කතාවක් එහෙම ඇත්තටම දැන් මේ කප දෙන්නේ අපේ දත්නේ දත් වල තින මේ කිරය තියෙන උගක් ගන්න. ඒක රුධිරයට ඒක මිශ්‍ර වෙනවානේ. ඒ මේ HIV සාන්ද්‍රණය ඒ පොසිටිව් කෙනෙකුට යන්නේ නැති කෙනෙකු වුණා තාම يعني මොකක් හරි රෝගයක් බෝ වෙන ඒ සබීජ ප්‍රමාණය යම්කිසි තියෙනවා මේක තිබුණාට දෙකක් හරියන්නේ නැහැ. මම 10000ක් වටසඳ 2000ක් මේ ඒක ඇතුළේ වැඩිින් දෙනවන එහෙම තියෙන කේර කඳුළු වගේ නේද නැහැ මේ يعني ප්‍රතිකාර ගන්න කෙනෙකුගේ වුණත් වස්වල දාන සාන්ද්‍රණයක් තියෙනවා. ඒකේ එකෙන් කොහොමවත්ම බොන්නේ නැහැ. එකක් මෙතන තමයි දැන් ස්පර්ශ කිරීමෙන් ළඟවලා ඉන්නකොට චීට් පාවිච්චි කරනකොට ඒ වසිකිලි පාවිච්චි කරනකොට මදුරුවන්ගේ මනින් කිසිම ආයකින් මේක බෝධයක් නැහැ. ඉතින් ඒක නිසා එහෙම මෙත බියක් කරගන්න ඕනේ මේ විදියට බෝධ මේ අපාර්තාවයෙන් ලෝකේම පාදවිච්චකින් කවදාවත් ඒක වෙන විදියට මේ චරි ඔයලා නැහැ මිලියන 70ක් 75ක් විතර මොකද HIV ආසාදිත වෙලා තියෙන 35ක් 35කට වැඩි මම කියලා තියෙනවා. තව 30ක් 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 ජීවත් මිලියන. ඒකින්ද මේකේම වටලා නැකින්ද
ඒ වගේ කිසිම විද්‍යාව සත්‍යතාවයක් වුමෙම කොකරා ඉන්නේ ඔය උණ්ඩා කැපීම වගේ දේවල් එහෙම වෙන්න පුළුවන් නිසා පහුගිය කාලේ දැනුවත් එක්ක විශේෂ මේ කරන වෙමින් සිවිල් කර ස්ථානවල ඒ රිසර් මේ හිතාවක් ඇත්තටම අපි වෙබ් එක හොඳයි අතන මේ 100% බ්ලැන්ක් කවර් එකක් කරන් අපි මේක වලින් පොඩි හරි chance එකක් දෙන්න හොඳ නැහැ. ඒකයි දැන් දැන් අපි කොන්නේ වැවුල කරනකොට යන ඉවිලම තව කෙනෙක් කරනවා. ඒ කියන්නේ සයිල් මරෙන්ස් එල්ලලා පොඩි මට කිය ඉතාල අර මොකද ඉතාලිරු එකක් නමුත් ඒක තාත්තනේ ඒක තමයි අපි කරන්නේ. ඔව් මේක يعني සාමාන්‍ය වායුවේ නිරවරණය අපි කොයි තරම් කාලයක් කියන්නේ පවතින පුළුවන්. වෛරසයේ නිකන් වායුව වල කියන්නම අපේ ජීවිතය එක තමයි වෙන පුළුවන්. තවත් අසන්න අපි සම්බන්ධ වෙලා සිමුදුර කතා නැසි මම කැමති තරම් කරලා ඉතාලින් ප්‍රශ්න යොකරන ඇත්තර මම සඳහන් කරා මොකද මේක මනුෂ්‍ය ජීවි ශෛලියක විතරයි තියෙන්න පුළුවන්. දැන් මදුරෙක් රෙගුලේට ග්‍රය ගත පස්සේ මදුරුවගේ ඇඟ ඇතුළේ තියෙන රුධිරය වෙනවා. ඒක වම් මේ වෛරසය ඒක කියලා යනවා. ඒක කොහොමවත් මේ මදුරුවන් මාර බොවෙන්නේ නැහැ. අනිත් එක කියන්නේ දැන් මේ ලංකාවේ ඉන්නේ 10,000ක් ගතවින් නැහැ. ඒතොලින් මේ මොකද ඉස්ලාන්න අය ඒක බගයක් ඉන්නවා. ඒ කියන්නේ මම හිතන්නේ ලක්ෂයක් කරගත්තු තාම අඩු ප්‍රමාණයකින් මදුරුවක් කොහොමද බොවෙන්නේ. මොකද ඒක මනුෂ්‍ය ශෛලියවල විතරයි තියෙනවා. ඒකින්ද ඒ ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. මවගින් දරුවාට ඒඩ්ස් නැත්නම් HIV ආසාදනයදී ඒචල ආසාදනයදී අපේ රටේ වෙලා තියෙනවද? එහෙම වෙලා තියෙනවා නම් ඒකවාගෙන් පියවර අරගෙන ඉන්න මේ වෙනකොට. තරම වෙලා තියෙනවා දැනට ළමයි 80 වෙනවා වගේ නදරුවට ගිහින්. එින් අපේ ජීවත් වෙනවා තමයි මේ කියලා මේ දැන් ළමයි ඔක්කොම වලට යමු වෙලා තියෙනවා. ඒක මම ඉස්සෙල්ලා කිව්ව මේක බෝන ක්‍රමය මේකන බලක්වන අපි විශේෂයෙන් මාතෘහා සංරක්ෂණේ නතභාවය වැඩි කරන්න ඕන එකකින්ද අනිත් එක ස්පිලිස් කියන රෝගයට ඉස්සර ඉඳලම ග්‍රවීඩිය පරීක්ෂණ කානේ 2050 ගන්න ඉඳලා ඒ විදිහට සාමලෙන්න දැන් අපි HIV පරීක්ෂණ කරා 2016 අවසානකොට 95%ක් මවුරු අපි පරීක්ෂා කරලා තියෙනවා අපිට හම්බෙලා තියෙනවා HIV සහිත මවුරු 20ක් 2016දී 2017 දිනකට 20ක් හම්බෙලා තියෙනවා ඒ සියලුම දැන් ප්‍රසූත කරපු මවුරු අමයි සිම කෙනෙකුට HIV ගිහිල්ලා නැහැ. මොකද ඒක අපි ඕන ගත්තට පස්සේ ඔයා පොසිටිව් නම් මේ ඖෂධ. ඒ ඖෂධ ළමයට අනේක සම්පූර්ණ වලකිනවා. 100%ක්ම වලකිනවා. නැත්නම් 50%ක 42%ක් තියෙනවා මම තිබුණා ළමයට යන. ඉතින් අපි ඒක ඉතාම සාර්ථකව පවත්වා තියෙනවා. අපි වැලිඩේෂන් කියන්නේ මේක ලංකාවෙන් කරපු මාගින් අතර යන තුන් කරන කෙනෙක් සහායක ලෝක සංවිධානයකට 2018 මුබගෙදි කටයුතු කරනවා මේ එඳහා ඉල්ලුව. අනේ ඒක කොහොම වුණත් අපි කියලානේකින් මේ HIV සංසිතිය දුත සතමයි වාර්ෂිකව දිනපතාම වගේ උතුමාගේ ආයතනයෙන් මේ පිළිබඳව පිළිබඳව සමාජයට අධ්‍යාපනය ලබා දීම වගේ දේවල් කරන්නේ. කොහොම වුණත් මම හිතන්නේ ලංකාවේ එක්තරා ප්‍රජාවක් ඉන්න පුළුවන්. දවන් ඉන්න පුළුවන් වැඩි අනමකට ලක් මොනෝගේ දෙහිම අවදානම් කරගෙන ගම් ප්‍රජානීය රටේ HIV සම්බන්ධව. ඒතරම ලංකාවේ ලංකාවේම ගත්තක වෘත්ති දෙන කාන්තා කිනි සම්බන්ධක සම්බන්ධකම් පාතේ මද්ද්‍රව්‍යනත් මගින් භාවිතා කරන අය මද්ද්‍රව්‍යතා කරන අය වගේම ස්ටාරක ව්‍යාපාරයේ ඊදෙන තොර ලිංගික දෙන පිරිණය ඉන්න සමකර රටවල කියාවල යන රැඳවියන් මේ අය තමයි වැඩිම ඉලක්කගත කරන්නේ උන් වැඩිම දැම කරන්නේ උන් තමයි මේ අවශ්‍ය කරන මම බලා දෙන්නේ ඒ වගේ උන් මේ පරීක්ෂණ වැඩිපුර ගණන් බලන්නේ මොකද ඒ අය අතරේ දැන් ගණනක ලිංගික සමාන පත්වන අය ශ්‍රී ලංකාවේ නම කරපු චනුව එකට සමහායක් ශක්තිය කියන්නේ අර සාමාන්‍ය ජනතාවට සංවිධානයක් මේ 100 ගුණයකට වඩා වැඩි ඒකේ බොඳින හැකියාව ලිංගික උදේන කාන්තා දවසම අට තියෙනවා ඒක විනෝස 0.3 එකට ගත්තම මේක කිහින්දා ඒ අතන අපි වැඩිපුර ගත කරන්නේ මේ පරීක්ෂා ගන්න දැන් කොහොමද අපි හිතන්නේ මම හිතන්නේ සා සංග්‍රහයක් එක්කත් මේ ඒඩ්ස් HIV සම්බන්ධ වෙනවා ලංකාව කොහොමද ඉලක්ක කරලා තියෙන්නේ HIV සම්බන්ධයෙන් දීදි අත්පත් කරන හොඳ තත්ත්වයකට මෙක් සජ්ජාති සංගණන සමාජිකක යටතේ 2030 දී ඔකෙන් ඉස් අවසන් වෙවි කියන පාටය ending s by 2030 එක ලංකාවේ අපි අඩුම ප්‍රතාවයක් රටක් වෙන තීරණය කරා 2025 දී 2025 දී ඒ සසන් කරන ධර්ම කියන HIV පූර්ණයෙන් ඉවසේ නැති වෙන කෙනෙක්නේ මේ දැන් තියෙන 10 වෙනි දිච්ච මේ 90 දැනට ඉරාණෙන් 90 අනිවාර්තාවට මාන අඩු කරන්නේ එහෙම නැත්නම් AIDS මාන 90 අඩු කරලා 25 වෙනවා ඒක අපේක්ෂා කළා ඒකට හොයාගෙන මේ කරනවා නම් අපි කරන්න පුළුවන් ඉතින් තවත් පැති තිබෙනවා සමාජ විදිහට මේ HIV ආසාදිතයන් බලන දෘෂ්ටි කෝණය නැත්නම් HIV ආසාදිතයන් කොන්ටි අපිට කියන්න පුළුවන් ඒක තව සංගල නැහැ ඒ සම්බන්ධයෙන් අතරම අපි 20 දී කරන තව කොටසක් තියෙනවනේ ඉන්න 90ක් හොයාගන්න ඕනේ 90කට ප්‍රතිකාර නොවන වෛරස් ප්‍රමාණය සංකරන 90ක ඒ වගේම 0 කරන්න ඕනේ ඩිස්ක්‍රිමිනේෂන් ස්ටික් කියන්නේ කොහොමද කයි කොහොමද හිතන එකයි දෙකම මේ බිවලපා අඩු කරන්න ඕනේ 20 ඒක අවශ්‍ය නැත්නම් මේකට පැරලල යන දෙනවා අනිවාර්යයෙන්ම මිනිස්සු කොහොම මේ පේවන දැනුවත් වෙලා දැන් මේ විද්‍යාත්මක දේවල් ගැන සුවද කරලා සමාජ දියුණුවෙච්ච දේවල් ගැන කතා කරලම කරනවා නම් අපිට කරන්න පුළුවන් අද සාරප්‍රගතික එකතුනේ
ජාත්‍යන්තර ඒඩ්ස් දින පිළිබඳව අචාර්ය ජාතිලිංගාශ්‍රිත රෝග හා පරිණ ව්‍යාපාරයේ අධ්‍යක්ෂ වෛද්‍ය ශ්‍රීගේ උපත බොහොම ස්තුතියි. තාක්ෂණික දායකත්වයට පත් වුණේ තමයි කොල්ටි මම අජිත් ප්‍රකුම් ජය සමුගන්තර ප්‍රභාගිනේ.